Sony fans අර ඔන්න අපි ගන්නලා තිනවා Sony Xperia Premium. ඉතින් ගොඩක් දෙනෙක් කෝල් කරගෙන ආපු එකක් තමයි Sony Xperia Premium model එක. ඉතින් අද අපි ගොල්ලන්ට ගන්නලා තිනවා Sony Xperia Premium phone එක. ඉතින් මේකේ RAM එක කතා කරොත් RAM එක 4GB RAM එකක් කියන ඒ වගේම capacity එක 64GB එනවා මේ phone එකේ. මේකේ rear cam එක ගත්තොත් එහෙම 19 megapixel camera එකක් එනවා. ඒකෙම front camera එක 13 megapixel quality camera එකක් එනවා. ඉතින් මේකේ ඔයගොල්ලෝ Samsung වල වගේ බලද්දි 40 43 වගේ megapixel ලොකු කැමරාවට මේවල Sony iPhones වල එන්නේ capacity එක අඩු මේ කැමරා එකක් ඒ වුණාට මේකේ software වලින් පොත quality එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේකේ front එකේ back එකේ දෙකේම Gorilla Glass 5 protection එකක් දීලා දිනවා ඔයගොල්ලන්ට. Sony වල දන්නවා ගොඩක් දෙනෙක් single sim තමයි එන්නේ. ඉතින් මේ phone වලත් ඔයගොල්ලන්ට dual sim facility එක නම් දීලා නැහැ. single sim facility එකක් තමයි තියෙන්නේ. හැබැයි ඔයගොල්ලන්ට SD glass slot එකක් මේක දීලා තියෙන නිසා SD card use කරන්න පුළුවන් phone එකට. ඉතින් type C fast charging 18 watt support කරන මේ phone එකට type C port එකක් තමයි විලා තියෙන්නේ. Sony phones like ගත්තොත් ගොඩක්ම හොඳට battery කරන phone එකක් විදිහට මේ Sony Xperia Premium එක ඔයගොල්ලන්ට recommend කරන්න පුළුවන්. සාමාන්‍ය Sony Xperia ඒ range එකේ යන phones වලින් 30000 අඩුවෙන් යන phone වලින් හොඳටම battery කරන Sony phone එක විදිහට මේ Sony Xperia Premium phone එක ඔයගොල්ලන්ට recommend කරන්න පුළුවන්. ඉතින් තවත් දෙයක් තමයි දැන් Sony phones වල සමහර කට්ටිය කියනවා දැන් parts අඩුයි එහෙම ලොකු කතා තෝගයක් තියෙනවා. ඉතින් දැන් නම් ඇත්තටම Sony phones වල ඔයගොල්ලන්ට batteries ඒ වගේ ඒවා display ඉඳන් ලංකාවට ඇවිල්ලා තියෙනවා බඩු. ඉතින් ඒ නිසා අනිත් models වලට සාපේක්ෂව ටිකක් අඩු වෙන්න පුළුවන්. හැබැයි display battery දැන් ගොඩක් දුරට ලංකාවට ඇවිල්ලා තියෙනවා. ඉතින් අපිත් ඔයගොල්ලන්ට display replacement මොනවා හරි කරගන්න තියෙනවා. අපිත් ඒ replacement repairing කරනවා. ඉතින් ඒ නිසා ඔයගොල්ලන්ට දැන් කිසිදු බයක් නැතුව Sony phones එකක් මිලදී ගන්න පුළුවන් mobiasia විදිහට. ඉතින් මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි sell කරන phones වල condition එක ඉතින් brand new condition එක තියෙනවා. කිසි issue එකක් නැහැ. ඕන කාලේ ඒක ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. අපේ shop එකට ඇවිල්ලා මිලදී ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ news එකම deliver කරගන්න පුළුවන්. ඉතින් මොන හරි order එකක් දාන්න දෙනවා ඔයගොල්ලන්ට අපිට call එකක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ FB page එක බලන්න පුළුවන්. mobiasia කියලා ඇති FB එකේ. ඉතින් එහෙනම් දැන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. හතර අපි ගිහින් යන්න සුබ දවසක්.